හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අද මම කලින් දාපු වීඩියෝ එක වින්ඩෝ වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඔයාලට මම දැම්ම 18ට වැඩි අයට සුදුසු ඇප් එකක්. ඉතින් අන්න ඒ ඇප් එකේ earn කරලා ඔයාලට පුළුවන් වින්ඩ්‍රෝ ගන්න නොමිලේම කිසිම ආයෝජනයක් නැහැ. ඉතින් අන්න ඒ ඇප් එකේ වින්ඩ්‍රෝ වීඩියෝ එකක් තමයි මම ගෙනාවේ. මෙන්න මේ වීඩියෝ එක තමයි මම ඔයගොල්ලන්ට ගෙනාවේ. තාමත් වැඩ කරන්න පටන් ගත්තේ නැත්නම් ඒකේ වැඩ කරන්න ඉතින් ඉක්මන් කරලා වැඩ කරනවා නම් වැඩ කරන්න. හැබැයි පොඩි අය බලන්න එපා. හරි. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ වීඩියෝ එකේ මේ ඇප් එකේ වින්ඩ්‍රෝ එකක් කොහොමද ගන්න කියලා. හරි. මෙන්න මේ විදිහට මම දැන් ඇප් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ සමහර අය අහලා තිබ්බා කොහොමද මේක earn කරන්න කියලා. ඉතින් මම පළවෙනි වීඩියෝ එකේ ටිකක් කිව්වා මේකේ රෙෆර් හරහා earn කරන්න පුළුවන් කියලා. ඔයාලගේ යාළුවෝ ඉන්වයිට් කරලා ඒ වගේම මේකේ APK එකක් තියෙන්නේ මේක. ඉතින් ඔයාලට පුළුවන් වෙයි මේක ක්ලෝන් කරලා නමනම් කරලා අයිස්ලන්ඩ් වගේ ඇප් එකක් එහෙම දාගෙන ඔයාලට තව account හදාගෙන මේකෙන් earn කරගන්න. හැබැයි මම ඒක try කරලා බැලුවේ නෑ. ඔයාලා try කරලා බලනවා නම් try කරලා බලන්න. හරි. එතකොට මේ විදිහට ඔයාලටම refer හදාගන්නත් පුළුවන් වෙයි ගොඩක් දුරට. නැත්නම් ඔයාලගේ device කීපයක් තියෙනවා නම් මේකේ ඒ වගේ account හදලා ඔයාලට මේක earn කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ reward එන්න ටික දවසක් යනවා. මම වීඩියෝ එකේදී කිව්වා දවස් දෙකක් වගේ ඇතුළත තමයි ඔයාලට reward එන්නේ කියලා. ඉතින් ඔයාලට බෝනස් එක හම්බ වෙනවා 0.5ක් USDT 0.5ක් රෙජිස්ටර් වෙද්දිම මෙන්න මෙතන ඔයාලට ඔයාලගේ wallet එකේ මෙන්න මෙතන ප්‍රොෆයිල් එකට ආපුවාම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් කස්ටමර් කෙයා එක. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ ID එක තියෙනවා. මෙතනින් copy කරගන්න පුළුවන්. අන්න ඒ copy කරගත්ත ID එක මෙතන කස්ටමර් කෙයා එකට දාලා ඔයාලට පුළුවන් මෙයාලව සම්බන්ධ කරගෙන කස්ටමර් කෙයා එක සම්බන්ධ කරගෙන ඔයාලට මේ බෝනස් එක ඉල්ල ගන්න. එතකොට රෙෆර් බෝනස් ඉල්ලන්න දෙන්නේ ඒක ඔටෝම ඇඩ් වෙනවා. ඉතින් ඒක ඇඩ් වෙන්න ටික වෙලාවක් යනවා. ඉතින් හිටපු ගමන් කියන්නේ රෙෆර් කරපු ගමන් ඇඩ් වෙන්නේ දවස් දෙකක් වගේ ඇතුළතදී. දවස් දෙකක්ම යන්නේ දවස් දෙකක් ඇතුළතදී තමයි කොහොම හරි මේක ඇඩ් වෙන්නේ. එතකොට මෙන්න මෙතන ඊමේල් එක දාන්න මෙතන hi sir please give me register bonus කියලා ඔයාලගේ ID එකක් දාලා this is my ID කියලා ඔයාලගේ ID එකක් දාලා අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මේකට අවශ්‍ය වෙන්නේ ෆොටෝ එකක් දාන්න. මෙන්න මෙතනින් සබ්මිට් කරන්නයි තියෙන්නේ. ඉතින් මෙහෙම සබ්මිට් කරන්න මේ හැන්දෑවේ මේ උදේවරුේ මේක ඕපන් නැහැ. ඒක නිසා හැන්දෑවේ මේක අප්ලෝඩ් කරන්න. හරි. ඒ විදිහට ඔයාලට බෝනස් එක ලබා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බෝනස් එක මෙන්න මේ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ තව earn කරන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන ගේම් එක අයිකන් එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා ඔයාලට මේකේ ගේම් තියෙනවා ප්ලේ කරලා earn කරන්න පුළුවන්. ඉතින් මේ හම්බෙන ඒ වගේ ඔයාලට ඒ ගේම් ප්ලේ කරලා මේක earn කරගන්න පුළුවන්. මම නම් මේවා ප්ලේ කරලා බැලුවේ නෑ. ඉතින් මේකේ ගේම් තියෙනවා ගොඩක්. ඔයාලට ඒවා ප්ලේ කරලා බලලා earn කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට මේක වැඩ කරනවා නම් ඔයාලට හම්බෙන coin වලින්ම මේක ප්ලේ කරන්නත් පුළුවන් වෙයි. ඩිපොසිට් කරන්නේ නැතුව. ඉතින් එහෙම කරන්න ඕන රෙෆර් හදාගන්න පුළුවන් නම් ඔයාලට මේක earn කරගන්න පුළුවන්. හරි. ඉතින් මම ඔයාලට මෙන්න මෙතන මෙතනින් තමයි දැන් විඩ්‍රෝ එක ගන්න තියෙන්නේ. මෙන්න මෙතන account details කියලා එකක් තියෙනවා. අන්න එකට ගියාට පස්සේ ඔයාලට හම්බෙලා තියෙන ඉන්කම් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට top up reward කියන්නේ ඔයාලා රෙජිස්ටර් වෙද්දිම හම්බුන බෝනස් එක. ඉතින් මේ 0.6 ගානේ ආවිලා තියෙන refer ලගෙන් ආපු ඉන්කම් එක. ඔය විදිහට තමයි ඒකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම ඇඩ් වුණ ගමන් මෙන්න මෙතන wallet එකේ අප්ඩේට් වෙනවා කොහොමත්. හරි. එතකොට ඔයාලට refer link එක මෙන්න මෙතනින් promote කියන එකෙන් ගිහිල්ලා ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන setting කියන එකට ගියාට පස්සේ ඔයාලට මම කිව්වා මේකේ password එක set කරගන්න කියලා. transaction password එක. ඒක තමයි ඔයාලට withdraw කරද්දි දෙන්න ඕන password එක. ඉතින් මෙන්න මෙතනින් wallet එක add කරගන්න පුළුවන්. මම ඒක කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරා කොහොමද කරන්න කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න බලපු නැති කෙනෙක් නම්. හරි. දැන් අපි බලමු මේකේ withdraw ගන්න නම් minimum $5ක් තියෙන්න ඕන. ඉතින් මගේ $7ක් තියෙන නිසා මම ඔයාලට withdraw වීඩියෝ එකක් ගේන්න හිතුවා. ඉතින් මෙන්න මෙතන wallet එකේ ඉරි කැලක් තියෙන මෙන්න මෙතන ඊතලයක්. අන්න එක ක්ලික් කරගන්න. ඒකට ගියාට පස්සේ ඔයාලගේ balance එක බලා ගන්න පුළුවන්. recharge කරනවා නම් එහෙමයි. withdraw ගන්නවා නම් එහෙමයි. මෙන්න මේ withdraw කියන එක ක්ලික් කරගන්න.
හරි ඊට පස්සේ ඔයාලගේ USDT ඇඩ්‍රස් එක මෙතනින් සිලෙක්ට් කරගන්න තියෙනවා මෙන්න මෙතන මේක ක්ලික් කරලා ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයාලගේ ඇඩ්‍රස් එක TRC20 මතක තියාගන්න සිලෙක්ට් කරගන්න ඔයාලා වෙන එකක් ඇඩ් කරලා එහෙම තියනවා නම් ERC20 ඇඩ් කරලා තියනවා නම් ඒක නෙමෙයි TRC20 එක තෝරගන්න හරි එහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන amount එක දෙන්න පුළුවන් හරි මෙන්න මේ විදිහට මෙතන amount එක දෙන්න ඊට පස්සේ ඔයාලට හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන බටන් එක නිල් පාට වෙලා තියෙනවා නිල් පාට උනේ නැත්තම් මෙන්න මේ විදිහට ආවොත් පොඩ්ඩක් මේක මේ විදිහට කපලා බලන්න ඊට පස්සේ ඔයාලට මේ විදිහට යන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන transaction password එක ගහ ගන්න එනවා මේ password එක ගහලා ඔයාලට මෙන්න මෙතන withdraw button එක click කරගන්නයි තියෙන්නේ හරි මම මේ විදිහට password එක ගහගත්තා මෙන්න මෙතන withdraw button එක දැන් click කරගන්නවා ඔන්න ඒක හරි අපිට දැන් ටික වෙලා බලන් ඉන්න සිද්ධ වෙනවා මේක පැයක් දෙකක් වගේ යයි සමහර විට අපිට wallet එකට එන්න හරි ඔන්න balance එක 0 වෙලා තියෙනවා හරි ඔයාලා මෙන්න මේ විදිහට account details වලට ගියාම ඔයාලගේ withdraw details ඒ වගේම ඔයාලට income එක ආපුවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw කරපු එක දැන් මෙතන පෙන්නනවා ඒක උඩ ක්ලික් කරාම මෙන්න මේ විදිහට මෙතන නම් successful කියලා වෙලා තියෙනවා අපි බලමු wallet එකට එන්න ටික වෙලාවක් කියයි හරි ඉතින් ඔන්න දැන් මම Binance account එකට ඇවිල්ලා තිනවා මම withdraw එක ගත්තේ Binance account එකට මම දැන් මෙන්න මෙතන wallet කියන එකට යනවා wallet කියන එකේ export එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි වෙට කොටුවක වගේ icon එකක් තියෙනවා අන්න ඒක ක්ලික් කරන්න ඒකෙන් තමයි history එක බලා ගන්න පුළුවන් වෙන්නේ දාපු withdraw deposit ඔක්කොම ඉතින් මෙන්න මෙතන මම ක්ලික් කරගන්නවා ඉතින් ඔයාලට මතක ඇති වීඩියෝ එක බැලුවා නම් මම මේකට withdraw එකක් ගත්තේ app එකකින් withdraw එක දැම්මේ 12යි 20ට 18ට වගේ ඔය වගේ වෙලාවකදී ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw time එක deposit time එක බලා ගන්න පුළුවන් 12යි 21ට විනාඩි 3ක් 4ක් වගේ තමයි ගිහින් තියෙන්නේ ඔයාලට මෙන්න මේ විදිහට 7.1ම කිසිම fee එකක් යන්නේ නැතුව මේ විදිහට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට විස්තර බලා ගන්න පුළුවන් ඒක ක්ලික් කරලා ගියාම ඉතින් ඔන්න ඔය විදිහට තමයි withdraw එක ගන්න තියෙන්නේ ඔන්න එහෙනම් ඔයාලට withdraw වීඩියෝ එකක් ගෙනාවා withdraw කරන්නේ කොහොමද කියලා දුන්නා ඉතින් ඔයාලට කරන්න තියෙන දැන් මේකේ ඉදිරියට වැඩ ටික කරගෙන යන්න ඉතින් සමහර විට මේ බෝනස් එක දෙන එක ඉස්සරහදී නවත්තන්න පුළුවන් ඒක නිසා ඉක්මන් කරලා මේක කරගන්න කියලා මතක් කරනවා ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න වීඩියෝ හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න කියලා මතක් කරනවා ඔයාලා තාමත් අපේ channel වලට එහෙම join වෙලා නැත්නම් ඒවට join වෙන්න ඒ වගේම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඒකටත් එකතු වෙන්න හරි එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරනවා එහෙනම් හැමෝටම ජය වේවා